Hello friends, ඔන්න ඔයාලා සාදරයෙන් පිළිගෙන තියෙනවා අපේ ගේමින් වීඩියෝ එකකට. අද ප්ලේ කරන්න යන්නේ මෑඩ් අවුට් එකේ තියෙන සුපිරි මාතල් වීඩියෝ එකකට. අද යන්න යන්නේ කුළුණක් බලන්න. ඉතින් ගයිස් අපි මැප් එක දාගෙන ඉමු. ඔන්න දැන් අපි ගයිස් මේ තියෙන මගේ වණ්ඩිය. සේව් කරගෙන තියෙනවා. මම වණ්ඩියට නැගගෙන මැප් එක දාගමු එහෙමම. මේ ඔන්න ගයිස් ඉතින් මැප් එක දාගන්න. ගයිස් අපි ලොකේෂන් එක යන්නේ ඔන්න ඔතන හරියටම ඔන්න ඔතන කුළුණක් වගේ TV tower එකට තමයි යන්නේ. කිලෝමීටර් 1000 ගණන් තියෙනවා TV tower එකට. ඉතින් ගයිස් අපි යමු. ටවර් එකක් බලන්න යනවා මං විස්තර කතා කරමු. ගයිස් මේ ගේම් එක නම් සුපිරිම ගේම් එක. වෙනම අර ග්‍රැෆික් හොඳ නැති වුණාට ටිකක් අර ඕන දෙයක් කරත හැකි. මේ පොලිසියෙන් එහෙම ඉන්නවා. එතන මම මේ වාහනේ ගත්තේ පාරේ යනවා දැකලා. ඔය බලන් ඉන්න මං ඉස්සරහටත් වීඩියෝ ගේන්නම් සීක්‍රට් ලොකේෂන්. මම මේ නිකන් වීඩියෝ එකක් තමයි දැම්මේ. ගයිස් අපි යමු. ගයිස් සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙම කරන්න එපා. මේ වාහන ඉඳන් එච්චර කොලිටි වාහන නෑ. සාමාන්‍යයෙන් ඒකට වඩා හොඳ දාගන්න ලයික් එකක් මේවා තියෙනවා. ඒවා හොඳයි. මං ඉස්සරහට එනම් සුපිරිම වීඩියෝස් බලමු. සුපිරියක් තමයි. හැමතැනම කඩවල් තියෙනවා. ඒ අමුතු ලස්සන දැන් අර සුපිරි වාහනත් තියෙනවා. ඒ හොඳ වාහන නෑ. මම මේක ගත්තා මේක හොඳ හින්දා. මේකේ පිකප් එක හොඳයි. අනිත් ඒවල එච්චරම පිකප් එක නෑ. සමහර වාහන තියෙනවා මේ මේකේ හොඳයි. ඒ අර අතනින් දැක්ක වාහනේ හොඳයි. තා චුට්ටක් ඒ සේම තමයි මේ ලොකු ලොකු බිල්ඩින්ග්ස්. ඔන්න මේ ඈතින් පේන කුළුණට තමයි අපි යන්නේ. ඈතින් පේන කුළුණ බලලා ඔය නිල් පාට ගෑල්ල. මේ ඩ්‍රෝන් වීව් එකකුත් පෙන්නන්නම්. අපි කුළුණ සුපිරියට හදත හැකි. මේ සෝ බලන්නේ නැති වුණා. චුට්ටක් කැපුණා. ගණන් ගන්න ඕන පොලිස් වාහන වල වැද්දොත් පොලිස් කේස්. මම ඔයාලට වීඩියෝ එකක් දාන්නම් අනිවාර්යයෙන්ම පොලිසියට මේ අහු වුණාට ගියාට පස්සේ පොලිසියට යනවා. මේ ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් පොලිසියට යන එක. අපි මෙතනින් බැස් මෙන්න මේ වගේ තැනක් කුළුණ තියෙන. අපි කුළුණ ළඟටම ආවා. සොරි, කුළුණ ටීවී ටවර් එක. ටීවී ටවර් එක ළඟට ගිහිල්ලා බලමු මොන වගේ එකක් වෙයිද කියලා. අපි ඔන්න එන්ට්‍රන්ස් එක මේ වගේ තියෙනවා. අපි යමු ඇතුළට. බලන්න මෙන්න මෙතනින් තමයි. ගයිස් අපි උඩට යන්න හදන්නේ. ගයිස් අපි උඩට ගිහිල්ලා හම්බෙමු. උඩට යමු. ගයිස් අපි ඔය වගේ උඩකට මාර උඩකට ආවේ. උඩටම ආවා. ඔන්න ටීවී ටවර් එක තියෙනවා. ඔන්න වටයක් දාලා බලමු. ලුක් එකක් තියෙනවා. මොන තරම් කැරකුවත් එකම වගේ තමයි තියෙන්නේ. එකම ගයිස් අපි ඩ්‍රෝන් ෂොට් එකකුත් දාලා බලමු. ඔයාලට කිව්වා වගේම ඩ්‍රෝන් ෂොට් එකක් දානවා කිව්වම 12යි. වෙලාව 12 විතර වෙලා. ගණන් බලමු මේ ඉන්නේ මං. අපි වාව් එක මාරම එක්ස්පීරියන්ස් එකක් වගේ. මාරම ලස්සනයි. පල්ලෙහාටම ගිහිල්ලා බලමු. මාරම ගොඩාක් පල්ලෙහාට යන්න බෑ මේකේ. මේ මොකද කිව්වොත් මිනිහා ඉන්න ප්‍රමාණයෙන් තමයි අපිට පල්ලෙහාට යන්න පුළුවන්. එච්චර උඩ බෑ ඔය රේඩියෝ පාර කන්ට්‍රෝල් එකක් නෑ එච්චර. ඕ මාරම ලස්සන වීව් එකක් තියෙන්නේ. අපි ගයිස් දැන් පනින්නත් ඕන. අපි මෙතනින් පැනලම වීඩියෝ සුපිරියක් කරමු. ඊට අපි වීඩියෝ එක එන්ඩ් කරනවා මෙතනින්. මෙතනින් එන්ඩ් කරනවා. අපි මෙතනින් පැනලා බලමු ගයිස් මොන වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙද කියලා. ගයිස් ඔන්න ඕකට නැග්ගා. මම මෙතනින් නැග ගන්න ඕන. ඕ නගින්න දා. හැමෝම හරි නැග්ගා. ඕන ගයිස්. යන්නේ. 1 2 3 බැන්නා. අය ෆස්ට් පර්සන් වීව් එක දාගෙන බලමු..